අපිට අපේ ජීවිතයේ හදිසි රෝගී අවස්ථාවකට කුමන හෝ මොහොතක මුහුණ දෙන්න වෙයිද කියලා කියන්න බැහැ. එවැනි හදිසි අවස්ථාවක විශ්වාසවන්ත රෝහල් සහකරුවෙක් සිටීම රෝගියෙකුට විශාල සහනයක්. කිංස් රෝහලේ අපි ඒ සෑම අවස්ථාවකම නිරතුරුව විශ්වාසයෙන් ඔබ ළඟ රැඳෙන්නට සූදානම්. කිංස් රෝහලේ හදිසි ප්‍රතිකාර අංශය තුළ සතියේ දින 7ම පැය 24 පුරාවටම කායික රෝග විශේෂඥ වෛද්‍යවරයෙකු යටතේ ජීවිතයක වටිනාකම හඳුනන පළපුරුදු සුහදශීලී කාර්ය මණ්ඩලයක් සේවයේ නියුතුව සිටින නිසා ඔබට අවශ්‍ය සියලු ප්‍රතිකාර විශ්වාසනීයව මෙන්ම කඩිනමින් ලබා ගැනීමේ හැකියාව පවතිනවා. ඉතා පහසුවෙන් ළඟා විය හැකි ලෙස අපගේ හදිසි ප්‍රතිකාර අංශ පිහිටා තිබෙන අතර ඒ සඳහා දවසේ ඕනෑම වෙලාවක සුවිශේෂී ගිලන් රථ සේවාවක සහායත් ඔබට ලබා ගන්න පුළුවන්. එකවර රෝගීන් දස දෙනෙකුට වුවත් සම්පූර්ණ සේවාවන් සපයමින් කළමනාකරණය කිරීමේ පුළුල් හැකියාවක් කිංස් රෝහලේ හදිසි ප්‍රතිකාර අංශය සතුයි. ඉතාමත් සැලසුම් සහගත ලෙස හදිසි ප්‍රතිකාර අංශය රේඩියොලොජි අංශය සමග ඒකාබද්ධව ස්ථාපිත කර ඇති ශ්‍රී ලංකාවේ එකම රෝහල කිංස් රෝහල වීම නිසා ඕනෑම හදිසි අවස්ථාවක MRI, CT, X-ray වැනි පරීක්ෂණ කඩිනමින් ලබා ගැනීමට ඔබට හැකියාව පවතිනවා. ඉතින් ඔබ සැහැල්ලුවෙන් ජීවත් වෙන්න. සුවබර දිවියක් වෙනුවෙන් විශ්වාසයෙන් ඔබ ළඟින්ම රැඳෙන්නට නිරතුරුවම අප සූදානම්. අපි කිංස් රෝහලේ හදිසි ප්‍රතිකාර අංශයයි.